අපි භාෂාවක් ඉගෙන ගද්දී හැම වෙලේම පොඩි අදහස් විතරක් ප්‍රකාශ කරන්නේ නැහැ. තනි අදහස් විතරක් ප්‍රකාශ කරන්නේ නැහැ. අපි ප්‍රකාශ කරන අදහස් තවත් අදහසක් එක්ක එකට සම්බන්ධ කරලා කතා කරන්න අපි උත්සාහ කරනවා භාෂාවේ ටිකක් ඉදිරියට ඉගෙනගෙන යද්දී. ඉතින් මේ වීඩියෝ එකේදී ඔයා ඉගෙන ගන්නේ කොහොමද මේ පොඩි අදහස් තවත් පොඩි අදහස් එක්ක එහෙම නැත්නම් ටිකක් දිග අදහස් තවත් දිග අදහස් එක්ක සම්බන්ධ කරන්න කියලා. මෙහෙම සම්බන්ධ කරන්න අපිට අවශ්‍ය වෙනවා සම්බන්ධ කරන්න භාවිතා කරන වචන. ඉතින් අන්න ඒ එක වචනයක් පිළිබඳව තමයි ඔයා මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්නේ. මේක තනි වචනයක් වුණාට මේකත් එක්ක අපි අදහස් දෙකක් එකට සම්බන්ධ කරන්න තමයි ඉගෙන ගන්නේ. අපි බලමු කොහොමද ඒ විදිහේ පොඩි අදහස් මේ තනි වචනය පාවිච්චි කරලා එකට සම්බන්ධ කරන්න කියලා. දැන් ඔයාලට පේන ඇති මෙතන මම පොඩි අදහස් දෙකක් ලියලා දෙනවා. එකක් තමයි I work. I work කියන්නේ මම වැඩ කරනවා. එතකොට මේක තනි අදහසක්. ඒකට තව කෙනෙකුගේ තව වාක්‍යයක උදව්වක් නැතුව තනියම රැඳෙන්න පුළුවන්. I work, I go, I eat. ඒ වගේ පොඩි තනි සරල අදහස් අපිට කතා කරන්න පුළුවන්. හැබැයි මෙතන තියෙනවා තව වාක්‍යයක්. They shout කියලා. එයාලා කෑ ගහනවා. ඒතර මම වැඩ කරනවා. එයාලා කෑ ගහනවා. දැන් ඔයාලට ඔය අදහස් දෙක එකට සම්බන්ධ කරලා කියන්න ඕනේ. කොහොමද දැන් මේ අදහස් දෙක එකට සම්බන්ධ කරන්නේ? අන්න මේ අදහස් දෙක එකට සම්බන්ධ වුණාම මේ මැදින් වචනයක් ආපුවම මේ වාක්‍ය දෙක තනි වාක්‍යයක් බවට පත් වෙනවා. එතකොට දැන් මේක වෙනම තියෙන තනි වාක්‍යයක්. I work කියන එක වෙනම තියෙන එකක්. They shout කියන එක වෙනම තියෙන එකක්. පැහැදිලිද? එතකොට මේ වෙනම තියෙන වාක්‍ය දෙක තනි වාක්‍යයක් බවට පත් කරන්න ඕනේ. එහෙම තනි වාක්‍යයක් බවට පත් කරද්දී අපි මොකක්ද මෙතෙන්ට පාවිච්චි කරන්න ඕනේ කියන කොටස තමයි ඔයා මෙතනදී ඉගෙන ගන්න යන්නේ. ඉතින් එහෙම මේ වාක්‍ය දෙක එකට සම්බන්ධ කරන එක නිකන් ලොකු විද්‍යාවක් නෙමෙයි. ලොකු මැජික් එකක් නෙමෙයි. ඕකේ? ඒකට හරි සරල වචනයක් මම මෙතෙන්ට පාවිච්චි කරනවා. ඒ තමයි but කියන වචනේ. but කියන්නේ ඒත් එහෙම නැත්නම් නමුත් කියන අදහස දෙන තනි වචනේ but. but. එතකොට දැන් කියන්න පුළුවන් මම වැඩ කරනවා ඒත් එයාලා කෑ ගහනවා. but කියන වචනේට අදහස් දෙකක් තියෙනවා. එක්කෝ ඒත් කියන අදහස එහෙම නැත්නම් නමුත් කියන අදහස. අපිට ඔය අදහස් දෙකම පාවිච්චි කරන්න පුළුවන් සිංහලෙන්. දැන් එහෙනම් මම වැඩ කරනවා I work ඒත් එයාලා කෑ ගහනවා but they shout. මම වැඩ කරනවා ඒත් එයාලා කෑ ගහනවා. I work but they shout. ඉතින් මෙතනදී මේක එකපාරටම මේ වාක්‍ය දෙකම වෙනස් කරලා තව වෙනත් දිග වාක්‍ය ටිකක් අරගෙන එහෙම සම්බන්ධ කරන්න එකපාරට හුරු වෙන්න එපා. මොකද ටික මේ අදහස ඔයා වෙනස් කරන්න try කරන්න. එකපාරට මුළු වාක්‍යම අරගෙන වෙනම අදහස් දෙකක් ගන්න යන්න එපා. මම කියලා දෙන්නම් කොහොමද ඒක වෙන්නේ කියලා. දැන් මෙතන තියෙනවා I work මම වැඩ කරනවා. ඒත් but they shout එයාලා කෑ ගහනවා. මම මුලින්ම මෙන්න මේ shout කියන වචනේ විතරක් වෙනස් කරනවා. shout කියන වචනේ විතරයි වෙනස් කරන්නේ. එතකොට මට කියන්න ඕනේ මම වැඩ කරනවා ඒත් එයාලා ටීවී බලනවා කියලා. දැන් කෙනෙක් වැඩ කරනවා සාමාන්‍යයෙන් එයා තව කෙනෙක් එක්ක කියනවා මම වැඩ කරනවා ඒත් එයාලා ටීවී බලනවා. මම වැඩ කරනවා ඒත් එයාලා ටීවී බලනවා. ඉතින් හරි අප්සෙට් වැඩ කරන කෙනාට ටිකක් දුකයි. එතකොට එයා යාගේ යාළුවෙක් හම්බුන වෙලාවට කියනවා මම වැඩ කරනවා ඒත් එයාලා ටීවී බලනවා. එතකොට I work but they ටීවී බලනවා watch TV. මේවා rocket science නෙමෙයි. rocket science නෙමෙයි. ලොකු විද්‍යාවක් නෙමෙයි. හරි සරලව කතා කරන්න පුළුවන්. I work but they shout. මේ දේව තමයි මෙතෙන්ට එන්නේ. they shout කියන එකේ I work but they watch TV. they shout කියන මේ shout කියන වචනේ වෙනුවට තමයි watch TV ආවේ. එහෙනම් හරි සරල ඇති ඔයාලට පැහැදිලි වෙන්න ඇති කොහොමද මේ but එකත් එක අදහස් දෙකක් සම්බන්ධ කරන්නේ කියලා අපි තව අදහස් ටිකක් අරගෙන බලමු.
ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන එක ඔයාට ගැටලුවක් වෙලාද තියෙන්නේ. ඔයාට ඉංග්‍රීසි කතා කරන්න බැරුව ඔයාගේ අනාගත අරමුණු වලට ඉලක්ක වලට යන්න ගොඩක් අමාරුද? ඉංග්‍රීසි කතා කරද්දී ඔයාට වචන පැටලෙනවද? දාඩිය දානවද? බය වෙනවද? ඒත් එකම ඔයාට යම්කිසි අදහසක් නිවැරදිව කරුණු ගොනු කරලා කියන්න අමාරුද? ඉතින් මේ හැම දෙයකටම ඔයාට නිවැරදි විසඳුමක් ලබා ගන්න පුළුවන් පෙබරවාරි මාසේ 14 වෙනිදා රාත්‍රී 7:30ට පටන් ගන්න මගේ ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වීම තුලින්. මේ පාඨමාලාව මාස දෙකක් පැවැත්වෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 වෙනකම්. ඉතින් මේ සඳහා කිසිදු වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනම ශාස්ත්‍රීය අධ්‍යාපනය ලබන කෙනෙකුට, ඕනම ශාස්ත්‍රීය රැකියාවක් කරන කෙනෙකුට, ඒත් එකම ඕනම රටක සේවයේ නිරත වෙන කෙනෙකුට මේ සඳහා සහභාගී වෙලා ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. ඉතින් මෙහිදී ඔයාලට මාත් එක්ක වගේම සම්බන්ධ වෙන අනිත් අයත් එක්කත් ඒ තියෙන ක්‍රියාකාරකම් පුහුණු වෙලා කිසිම බයක් නැතුව ඔයාගේ ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න පුළුවන්. ඉතින් යම්කිසි දවසක ඔයාලට ක්ලාස් එකකට සහභාගී වෙන්න බැරි වුණොත් ඔයාගේ කාර්යබහුල ජීවිතයත් එක්ක ඔයාලට අනිවාර්යයෙන්ම හැම දවසකම ක්ලාස් එකේ පුහුණු වීම කරන සහ ඉගෙනවීම කරන වීඩියෝ රෙකෝඩින් එක ලබා දෙනවා. ඉතින් එතකොට ඔයාලට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. ඒ වීඩියෝ රෙකෝඩින් එක බලලා ඒ දවසේ දේවල් ගැන ඔයාලට යම් අවබෝධයක් ගන්න පුළුවන්. මේ සඳහා ඔයා උනන්දුවක් තියෙනවා නම් ඔයාගේ නම සඳහන් කරලා පෙබරවාරි මාසේ 14 වෙනිදා පටන් ගන්න පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට මෙසේජ් එකක් දාන්න. එතකොට ඒ පිළිබඳව සියලුම විස්තර ඔයාලට මම ලබා දෙනවා. ඒත් එක්කම 14 වෙනිදා ඉඳලා පෙබරවාරි මාසේ 14 වෙනිදා ඉඳලා ක්ලාස් එකට සම්බන්ධ වෙලා ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හීනය වෙනුවෙන් ඔයාලට ලස්සනට වැඩ කරන්න පුළුවන්. දැන් කෙනෙක් කියනවා මම වැඩ කරනවා එයාලා නිදා ගන්නවා. මම වැඩ කරගෙන ඉන්නවා සමහරට ඒ වර්ක් ප්ලේස් එකේම තව තැනකටලා එයාලා නිදි. එයාලා නිදා ගන්නවා. එතන I work but they sleep. එයාලා නිදා ගන්නවා they sleep. I work but they sleep. I work but they sleep. මේ ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගත්තී මේක මහා ලොකු අපප්‍රංශ විදියට ඉගෙන ගන්න එපා. එන දිග වාක්‍ය දෙකක් මෙතෙන්ට දාලා මගේ ගන්නොත් ඔයාලට තේරෙන්නේ නැහැ. හැබැයි ඔයා ඒක තේරුම් ගන්න නම් හරිම සරල විදියට ඉගෙන ගන්න. පැහැදිලිද? එතකොට ඔයාලට කියන්න ඕනේ මම වැඩ කරනවා එයාලා පාඩම් කරනවා. මම වැඩ කරනවා ඒත් එයාලා පාඩම් කරනවා. ප්‍රශ්නයක් නැහැ ඉතින්. සමහරට මෙයා අධ්‍යාපනය ලැබලා ඉවර කෙනෙක් වෙන්න පුළුවන්. මේ වැඩ කරන කෙනා. ඉතින් මෙයාලා වැඩට ගන්න නැතුව මෙයාලට සපෝට් එකක් විදිහට වැඩ ටික කරනවා. ඒ අතර මෙයාලා ඉගෙන ගන්නවා. එතකොට කියන්න පුළුවන් මෙයාට මම වැඩ කරනවා ඒත් එයාලා ඉගෙන ගන්නවා. I work but they study. ඉගෙන ගන්නවා study. I work but they study. study වෙනුවට අපිට අවශ්‍ය නම් learn කියලා කියන්නත් පුළුවන්. learn. I work but they learn. මම වැඩ කරනවා ඒත් එයාලා ඉගෙන ගන්නවා. මම වැඩ කරනවා ඒත් එයාලා සෙල්ලම් කරනවා. මම වැඩ කරනවා I work but they මොකද කරන්නේ? play. I work but they play. play P-L-A-Y play. ඉතින් මෙයාට හරි දුකයි. යා කියනවා මම වැඩ කරනවා ඒත් එයාලා සෙල්ලම් කරනවා. I work but they play. I work but they play. එහෙනම් දැන් මෙතනදී මම අදහස් පහක් කියලා දුන්නා. තව අදහස් කියලා දෙනවා. අපි අය ටිකක් මේ අයසරයක් මේ ටික මතක් කරගමු. කොහොමද යන්නේ? හරිද? ලොකුට හිතන්න යන්න එපා. මේක හරි අමාරු නෑ. රොබොට් සයන්ස් නෙමෙයි. හරිම සරල දේවල් තියෙන්නේ. මම වැඩ කරනවා I work. එයාලා කෑ ගහනවා they shout. ඔය කොටස් දෙක එකට කරන්න මැදට එකතු කරා but කියන්නේ ඒත් නමුත් කියන අදහස දෙන අදහස් දෙක දෙන ඉංග්‍රීසි වචනය. I work but they shout. I work but they watch TV. I work but they watch TV. I work but they watch TV. I work කියන එක මේ පැත්තේ
they watch TV කියන එක මේ පැත්තේ ඒ දෙක අතර මැද තමයි but දාන්නේ. I work but they watch TV. මේක මම මෙහෙම සරලව කොටස් වලින් උගන්වලා ඒ පිළිබඳව හොඳ අවබෝධයක් ඔයාලට ලබා ගත්තට පස්සේ ඔයා try කරන්න වෙනත් වාක්‍ය රටාවන් මෙතෙන්ට පාවිච්චි කරන්න. හැබැයි මේ ක්‍රමය හොඳට ඉගෙන ගන්න. එක ක්‍රමයක්වත් හරියට ඉගෙන ගන්න නැතුව ඉංග්‍රීසි භාෂාවේ තියෙන ඔක්කොම වාක්‍ය රටා මේකට දාලා ඉගෙන ගත්තා කියලා ඔයාට ඉංග්‍රීසි පුළුවන් වෙන්නේ නැහැ. ඉස්සරලා එකක් ඉගෙන ගන්න. තේරුණාද? එකක් ඉගෙනගෙන අනිත් ඒවාට යන්න. I work but they sleep. I work but they sleep. මම වැඩ කරනවා ඒත් යාලා නිදා ගන්නවා. I work but they study. මම ඉගෙන ගන්නවා ඒත් යාලා ඉගෙන ගන්නවා. මම වැඩ කරනවා. I work මම වැඩ කරනවා. I work මම වැඩ කරනවා but they study යාලා ඉගෙන ගන්නවා. I work but they play. I work but they play. මම වැඩ කරනවා ඒත් යාලා සෙල්ලම් කරනවා. මම වැඩ කරනවා ඒත් යාලා මට බනිනවා. දැන් කොහොමද අපි ඒ අදහස ගන්නේ? I work මෙතන තියෙනවා already. I have written that. Already කියන්නේ දැනටම. I have written මම මේක ලියලා තියෙන්නේ මේ. I work but they තියෙනවා. එයාලා මට බනිනවා. But they blame බනිනවා blame. ඒ බැනුම් අහන්නේ මම. දැන් වාක්‍යයක් මුලට මම කියන්න I ආවට වාක්‍යයක් අගට මට කියන අදහස ගන්න අපි පාවිච්චි කරන්නේ me. I ගන්නෙ නෑ. සමහරව ඕක වැරදිකටත් පාවිච්චි කරනවා. ඒක වැරදි. ඒතර වාක්‍යයක් මුලට I වාක්‍ය අගට මට කියලා આવොත් me. පැහැදිලිද? ඒවත් ඉගෙන ගන්න. I work but they blame me. I work but they blame me. මම වැඩ කරනවා ඒත් යාලා මට බනිනවා. I work but they blame me. මම වැඩ කරනවා ඒත් එයාලා සින්දු කියනවා. මම වැඩ කරනවා වෙලාවට එයාලා සින්දු කියනවා. මම වැඩ කරනවා. I work but they සින්දු කියනවා ගායනා කරනවා sing. I work but they sing. I work but they sing. එහෙනම් මෙතනදී මම කියමු මේ අදහස් ටික ගැන ඔයාලට යම් අවබෝධයක් එන්න ඇති. කොහොමද මේ අදහස් කියන්නේ කියලා. අපි ආයෙසරයක් බලමු මුලින් ඉඳලා. I work but they shout. මම වැඩ කරනවා නමුත් එයාලා කෑ ගහනවා. I work but they watch TV. මම වැඩ කරනවා ඒත් එයාලා TV බලනවා. I work but they sleep. මම වැඩ කරනවා ඒත් එහෙම නැත්නම් නමුත් එයාලා නිදා ගන්නවා. I work but they study. මම වැඩ කරනවා නමුත් එයාලා ඉගෙන ගන්නවා. I work but they play. මම වැඩ කරනවා නමුත් එයාලා සෙල්ලම් කරනවා. I work but they blame me. මම වැඩ කරනවා ඒ වුණාට එයාලා මට බනිනවා. නමුත් එයාලා මට බනිනවා. මම වැඩ කරනවා නමුත් එයාලා මට බනිනවා. මම වැඩ කරනවා I work but they sing. මම වැඩ කරනවා එයාලා සින්දු කියනවා. එහෙනම් ඔයාලට පැහැදිලි ඇති කොහොමද මේ but භාවිතා කරන්න කියලා. but කියන්නේ නමුත් ඒත්. එතකොට වාක්‍ය දෙකක් අතරමැදට තමයි but දාන්නේ. මේ මුලට ගන්නෑ. but I work කියන්නේ. but I work they shout කියන්නේ. but කියන එක ගන්නේ තව මේ විදිහේ වාක්‍ය දෙකක් අතරමැද. අදහස් දෙකක් අතරමැද තමයි but පාවිච්චි කරලා ඒ අදහස් දෙක එකට කරන්නේ. එතකොට but දාපු ගමන් මේ අදහස් දෙක තනි අදහසක් බවට පත් වෙනවා. එතකොට අපිට හැකියාව ලැබෙනවා අපි ඔය කතා කරන පොඩි අදහස් එකට සම්බන්ධ කරලා කතා කරන්න. ඉතින් අපි කතා කරද්දී අපේ කතාවට පොඩි ෆ්ලෝ එකක් ගලාගෙන යාමක් තියෙන්න ඕනේ. ඉතින් අපේ අදහස ගලාගෙන යන විදිහට කතා කරන්න මෙන්න මේ වගේ වචන
යොදලා ඒ අදහස් සම්බන්ධ කිරීමේ හැකියාව තියෙන්න ඕනේ. මේවට අපි කියනවා linking words කියලා. link එකක් ඇති කරන සම්බන්ධයක් ඇති කරන වචන. එහෙම නැත්නම් conjunctions කියලා කියනවා. ඕකේ. ඉතින් මේවට ආයිති නම මොකක්ද කියලා දැනගත්තට වැඩක් නැහැ. නම නෙවෙයි වැදගත්, වැඩ තමයි වැදගත්. එහෙනම් නම දැනගන්න කලින් පාඩම ආයිති වැඩ පෙන්වන්න ඉගෙන ගන්න. කතා කරන්න ඉගෙන ගන්න. මේවා පොත්වල ලියුවට වැඩකුත් නැහැ. පොත්වල ලියා ගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔයාලට කියන්න බෑ මම මෙහෙම වාක්‍ය 1000ක් විතර පොතේ ලියලා තියෙනවා. ඒවා පොතේ නෙමෙයි තියෙන්න ඕනේ, හිතේ ඔළුවේ තියෙන්න ඕනේ මේ ටික. ඔළුවේ තිබිලා කටින් කතා කරන්න පුළුවන් වෙන්න ඕනේ. නැත්නම් ඉංග්‍රීසි පොත් පිරෙව්වට ඉංග්‍රීසි පුළුවන් වෙන්නේ නැහැ. මම නිතරම මගේ ක්ලාසස් වල, මගේ ෆිසිකල් ක්ලාසස් වල වගේම ඔන්ලයින් ක්ලාසස් වල කියන්නේ පොත් පුරවල වැඩක් නැහැ. මගේ හැම ක්ලාස් එකකම මම කරන්නේ කතා කරන්න කටහුරු වෙන්න ප්‍රැක්ටිස් කරන එක තමයි කරන්නේ. නැතුව මේ මගේ දේශන ඇහුවා කියලා ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. ඔයත් මේ YouTube එකේ, Facebook එකේ, හරි TikTok එකේ හරි මගේ වීඩියෝ දැක්කම මේක පොතක ලියන්න අවශ්‍ය නම් ලිව්වට ප්‍රශ්නයක් නැහැ. හැබැයි තනියම හරි මෙව හොඳට ශබ්ද නගලා කියන්න. හොඳට ශබ්ද නගලා කියන්න. හිතින් කියන්න එපා. පැහැදිලිද? ඒ පුහුණුව ලබා ගන්නේ නැති තාක්කල් ඔයාට ඉංග්‍රීසි කතා කරන්න බෑ. මොකද ඔයාගේ කට ඇරලා ඔයා තමයි කතා කරන්න ඕනේ. මට බෑ ඔයාගේ කට අරින්න. ඔයාගේ කට ඇරලා කතා කරන්න උනන්දුව ඔයාට තියෙන්න ඕනේ. එහෙනම් මං හිතනවා මේ but, ඒත්, නමුත් කියන අදහස පිළිබඳව ඔයාට හොඳ අවබෝධයක් එන්න ඇති. ඒ අවබෝධය ගත්තට පස්සේ මේ වාක්‍ය රටාව වෙනස් කරන සමහරට ඔයාලට මේක වෙනස් කරන්න පුළුවන්. මේක වෙනස් කරන්නත් පුළුවන්. දැන් මේ දෙක මාරු කරන්න බැරිද අපිට? අපිට කියන්න බෑද මම කෑ ගහනවා ඒත් එයාලා වැඩ කරනවා කියලා. එතකොට මේ shout කියන එක මෙතෙන්ට එනවා. මම කෑ ගහනවා. එතකොට work කියන වචනේ මෙතෙන්ට එනවා. ඉතින් මාරු කරන්න පුළුවන්. එහෙමත් පුළුවන්ද කියලා බලන්න. තේරුණාද? එහෙමත් වැඩේ කරන්න පුළුවන්ද කියලා බලන්න. ප්‍රැක්ටිස් කරන එක bottom of the heart. හද පතුලෙන්ම ප්‍රැක්ටිස් කරන්න, බොක්කෙන්ම ප්‍රැක්ටිස් කරන්න. එතකොට ගැටලුවක් නැහැ. පැහැදිලිද? මේව මහා ලොකු අර දාර්ශනික අදහස් අරගෙන ප්‍රැක්ටිස් කරන්නත් එපා. අපි එදිනෙදා ජීවිතේ සමාජයේ කතා කරන අදහස් අරගෙන ප්‍රැක්ටිස් කරන්න. රයිට් මම හිතනවා එහෙනම් ඔයාලට පැහැදිලි ඇති කියලා. තව එකපාරක් අපි මේ ටික ප්‍රැක්ටිස් කරලා බලමු කියලා බලමු. I work but they shout. මම වැඩ කරනවා නමුත් යාලා කෑ ගහනවා. I work but they watch TV. මම වැඩ කරනවා නමුත් එයාලා TV බලනවා. I work but they sleep. මම වැඩ කරනවා නමුත් නැත්නම් ඒත් එයාලා නිදා ගන්නවා. I work but they study. මම වැඩ කරනවා ඒත් එයාලා පාඩම් කරනවා. පාඩම් කරනවා වෙනකොට study වෙනකොට learn ගන්නත් පුළුවන්. I work but they play. මම වැඩ කරනවා ඒත් එයාලා සෙල්ලම් කරනවා. I work but they blame me. මම වැඩ කරනවා ඒත් එහෙම නැත්නම් නමුත් එයාලා මට බනිනවා. I work but they sing. මම වැඩ කරනවා ඒත් එයාලා ගායනා කරනවා නැත්නම් සින්දු කියනවා. Right? Okay. I hope you could understand everything. Okay, then get a good practice and try to speak these things. Get a continuous practice. නිතර පුහුණු වීමක් ගන්න. එතකොට ඔයාලට පුළුවන් වෙයි. Right. So let's meet with another useful video like this. So goodbye. Take care.